හිටියත් ඔයාට වගා මාධ්‍ය කොරියර් කරලා ගන්න ඕන නම් ඔයාට කිලෝ 10කට කොරියර් චාජස් එක්ක අනිවාර්යෙන්ම ඔයාට 1800ක් වෙනවා. කොරියර් චාජස් එක්ක කිලෝ 20ක් ඔයා ගන්නවා නම් ඔයාට රුපියල් 3000ක් වෙනවා. ඇවිල්ලා ගන්න කෙනෙකුට කිලෝ 10ක් 800ක් වුණාට ඇවිල්ලා ගන්න කෙනෙකුට කිලෝ 20ක් 1500ක් වුණාට ඔයාට කොරියර් කරලා එමිලට ගන්න විදිහක් නෑ. ඉතින් ඒ ගැන පැහැදිලි අවබෝධයෙන් යුතුවම ඔයා ඕඩර් එකක් දාන්න, නැත්තම් බලයි ඇයි දෙයියනේ වගා මාධ්‍ය මේ මිල වෙනකොට කොරියර් චාජස් ඇයි මෙච්චර වෙන්නේ කියලා. සමහර අය කියනවා අනේ කුරියර් ඔයා ගෙවන්න එපා අපි මෙහෙන් ගෙවලා ගන්නම් කියලා. ඒ වුණාට ඇත්තටම කුරියර් එකෙන් ගිහිල්ලා ගාන කියද්දි ඇත්තටම ඒගොල්ලොත් කන්ෆියුස් වෙනවා මෙච්චර ගාණක් යනවද කියලා. ඔව් අනිවාර්යෙන්ම යනවා. කිලෝ 10කට කිලෝ 20කට ලංකාවේ ඕනම පැත්තකට යන්න ඕනම කුරියර් සර්විස් එකකින් ඔය කිව්වටත් වඩා යනවා. ඔයගොල්ලෝ ඇවිල්ලා ළඟට ආවට පස්සේ ඩෙලිවරි චාජස් ගෙවනවා නම්. ඒ නිසා ඒ ගැන අවබෝධයෙන්ම ඕඩර් එකක් දෙන්න. ඉතින් ඒ වුණාට ලක්ෂ ගණන් දීලා රුපියල් දහස් ගණන් දීලා ඔයාගේ ගන්න පැළ ටික ලස්සනට හදාගන්න ඕන නම් එක සැරයක් අරගෙන බලන්න..